අයිබෝ යාළුවනේ වෙල්කම් බැක් ටු kalyanijayalath kingdom channel. මං හිතනවා වෙනද වගේම ඔයාලා හැමදෙනාම හොඳින් ඇති කියලා. ඉතින් මේ වීඩියෝ එක තුලින් ඔයාලට මං අද අරගෙන ආවේ ගෙදර් ෆුඩ් එක උපයෝග කරගෙන කොහොමද අපි අපේ ඇඳුම් පහසුවෙන් ලස්සන නිර්මාණය කරගන්නේ කියලා දෙන්න. ඉතින් මේ වීඩියෝ එක තුලින් ඔයාලා අද ඉගෙන ගන්නවා කොහොමද අපි ලේසියෙන්ම ඇඳුමක් රැලි කරගන්නේ කියලා. ඉතින් අපිට මේ ෆුඩ් එක උපයෝගී කරගෙන ඇත්තටම පුළුවන් අපේ කාලය ශ්‍රමය දෙකම ගොඩක් වෙලාවට ඉතිරි කරගන්න. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වෙනතුරු ඔයාලට පුළුවන් ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ලබා ගන්න. ඉතින් තවමත් ඔයාලා මගේ channel එක subscribe කරලා නැත්නම් විතරක් subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ළඟම තියෙන bell button එක click කරන්න. ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු සැනින් බලා ගන්න. ඉතින් යාළුවොත් එක්ක share කරන්න, comments කරන්න අමතක කරන්න එපා. ඉතින් අපි බලමු කොහොමද අපේ මේ ෆුඩ් එක පාවිච්චි කරන්න කියලා. ඉතින් මේ වගේ ගෙදර ෆුඩ් එකක් ඔයාලට ලංකාවෙන් ලේසියෙන්ම ගන්න පුළුවන්. ඔන්ලයින් එකකිනුත් ගන්න පුළුවන්. Amazon, eBay වලත් තියෙනවා. ඉතින් ඔයාලා බලන්න මේ විදිහට ඔයාලා ෆුඩ් එක ෆික්ස් කරගන්න. ඉතින් හරිම ලේසියි. ඔයාලට මේ ෆුඩ් එක හදාගත්ත පස්සේ ටෙන්ෂන් එක තියාගන්න ඕනේ 8ට හෝ 9ට. ඉතින් මෙතනදී මම වැඩි රැලි ප්‍රමාණයක් ගන්න අවශ්‍ය නිසා මම 9ට තියාගෙන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙතනදී කඳ කොටසත් සායි කොටසත් එකටම තියලා මහ ගන්න. ඉතින් ඔයාලා බලන්න මෙන් උඩින් මේ අර දාර ඇතුලෙන් මම දැම්මේ කඳ කොටස, යටින් තියලා තියෙන්නේ සායි කොටස. මෙතනදී ඔයාලගේ වම් පැත්තේ අත මේ රෙද්දේ උඩ කොටසේ මේ විදිහට යන්තමට අල්ලගෙන රෙද්දේ යට කොටසට සමාන්තරව තියාගන්න ඕනේ. ඉතින් මගේ දකුණු අත පාවිච්චි කරලා තියෙන්නේ මම රෙද්ද යට කොටසට. ඒ වගේම මගේ වම් අත මම පාවිච්චි කරන්නේ මගේ රෙද්දේ දකුණු පැත්ත කොටසට. ඒ හින්දා ඔයාලා හොඳින් බලන්න මගේ දකුණු පැත්තේ අත මම මේ උඩ තියෙන රෙද්ද කොටස අරගෙන යට තියෙන රෙද්ද කොටසට සමාන්තරව, ඒ කියන්නේ කෙලින් මම හරියට අල්ලගෙන තියෙනවා. කිසිම ප්‍රෙෂර් එකක් මම දෙන්නේ නැහැ. යන්තමට අල්ලගෙන තියෙනවා ඒ රෙද්දට සමාන්තරව. එහෙම කරපුවාම අපිට මේ සීම් allowance එක ගානට ගන්න පුළුවන්. අපි හිතමු අපිට සීම් allowance ඕනේ අඟලක් කියලා, නැත්නම් අඟල් භාගයක් කියලා. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ඒක ඔයාලා මෙහුම පටන් ගන්නකොට තීරණය කරන්න ඕන මගේ මේ ඇඳුමට කොච්චර මෙහුම් වාසි තියෙන්න ඕනේද කියලා. හැබැයි මෙතනදී මතක තියාගන්න ඕනේ ඔයාලා රෙද්ද අල්ලන්න කලින් ඕවර්ලොක් කරන්න. ඒ වගේම කඳ කොටසට හැමතිස්සෙම මෙහුම් වාසි වැඩිපුර එනවා උඩ කොටසට. ඒ කියන්නේ රැලි තියෙන කොටසට මෙහුම් වාසි උඩ කොටසට වඩා වැඩිපුර එනවා. දැන් මම මෙතනදී අපි ෆ්‍රිල් එකක් අල්ල ගන්නවා කියන්නකෝ. මේ ෆ්‍රිල් එකට මේ විදිහට රැලි කරගන්න පුළුවන්. මෙතනදී මම ටෙන්ෂන් එක තියාගෙන තියෙන්නේ 8ට. ඉතින් ඔයාලට මේ ෆුඩ් එකකින් ගොඩාක් රැලි ඇඩ්ජස්ට් කරගන්න බෑ. එකම ප්‍රමාණයට පුළුවන් රැලි කරගන්න. ඒ වුණාට රෆල්ස් ෆුඩ් එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ කැමැත්ත පරිදි අඟල් භාගේ අඟල ඕනෑම ප්‍රමාණයකට කොටස් 3කට ඔයාලගේ ෆ්‍රිල්ස් ටික හදාගන්න. ඉතින් මගේ ඊළඟ වීඩියෝ එකකින් මම ඔයාලට කියලා දෙනවා මේ රෆල්ස් ෆුඩ් එක කොහොමද පාවිච්චි කරන්න කියලා. ඒක චුට්ටක් ලොකු එකක්. ඉතින් හරිම ලේසි, ලොකුයි කියලා මේ අමාරු නැහැ. ඉතින් ඔයාලා බලාපොරොත්තුෙන් ඉන්නේ වීඩියෝ එකත් මම ළඟදීම අරන් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ ෆ්‍රිල්ස් හදාගෙන ඔයාලගේ ඇඳුම් වලට අල්ලගන්න. ඉතින් ඒ වල වටිනාකමත් ලස්සනත් දෙකම වැඩි වෙනවා. ඉතින් මේ බලන්න මම මේ ටෙන්ෂන් එක 9ට මෙතන තියාගෙන තියෙනවා. ඒ වගේම ඔයාලගේ නූල් වල දිග ප්‍රමාණය ඔයාලට කැමති පරිදි හදාගන්න පුළුවන්. මම මෙතනදී දික් නූල තියාගෙන තියෙනවා. ඉතින් දික් නූල තියාගෙන තියෙනවා මම මෙතනදී. ඒ වගේම මම මෙතනදී ටෙන්ෂන් එක 8ට තියාගන්නවා. මොකද මට ඕන මෙතන ටිකක් රැලි පොඩක් ඈතින්. ඒ නිසා මම මේ පහළ තියෙන සුදු පාට රෙදි කොටස තමයි රැලි වෙලා ඉන්නේ. දැන් මම මේ කළු රෙදි කොටස මේ ධාරය ඇතුලෙන් දැම්මා. ඉතින් කලින් වගේම ඔයාලා මතක තියාගන්න ඕනේ යට රෙද්ද වම් අත උපයෝග කරගෙන අල්ලගන්න. උඩ රෙද්ද දකුණු අත උපයෝග කරගෙන සුදු රෙද්දට සමාන්තරව ඔයාලට පේනවා මේ මං ඇද වෙලා වගේ තමයි මේ ඇල්ලෙන්නේ. ඒ උනාට බය වෙන්න එපා. මේක මහනකොට හරියට එක කෙලින් සීම allowance මෙහෙනවා. ඉතින් අපි මේ විදිහට ෆුඩ් එකට
අංගල් 5ක් 6ක් ඈතින් තමයි මේ අල්ලගෙන තියෙන්නේ. උතර මේක රෙදි කොටස ෆුට් එකට ලං වෙනකොට හරියට සීම ලවුන්ස් එක සමානව අපිට මැහිලා එනවා. ඉතින් අපිට මේ ෆුට් එක මහගන්න මැෂිමට ඒ ෆුට් එකට උදව්වක් අපි කරන්න. ඉතින් මං කියලා දුන්න විදිහට ඔයාලා රෙදි කොටස් හරි විදිහට තියාගත්තොත් ඔයාලගේ කාලය ශ්‍රමයක් දෙකම ඉතිරි කරගන්න පුළුවන්. ඒ වගේම ලස්සන නිර්මාණ ඔයාලගේ අතින් එලි දක්වන්න පුළුවන්. ඉතින් අමතක කරන්න එපා. මේ වගේ ෆුට් එකක් අරගෙන ඔයාලගේ අතින් ලස්සන ඇඳුම් නිර්මාණය කරන්න. ඉතින් ඔයාලට පුළුවන් මගේ ෆෑන් පේජ් එකට ඔයාලගේ නිර්මාණය යොමු කරන්න. මං ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාන්නම් මගේ Facebook එකේ link එක. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ නිර්මාණ ඉදිරිපත් කරන්න. ඒ වගේම ඔයාලා කුලියට ඇඳුම් අහනවා නම් ඔයාලට පුළුවන් ඔයාගේ ඇඩ්ස් එකක් නොමිලේ Facebook page එකේ පළ කරන්න. ඉතින් එතකොට ඔයාලට ගොඩක් කස්ටමර්ස්ලා ලබා ගන්න පුළුවන් ඔයාලගේ ඇඳුම් අහගන්න. ඉතින් මතක තියාගන්න ලයික් දාන්න, ෂෙයා කරන්න වෙනද වගේම. මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩාක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඉතින් ඉදිරියේදී මම ඔයාලට තවත් ෆුඩ් වර්ග අරගෙන එනවා. ඒ වගේම මම හෙට නැත්තම් අද ලස්සන ගවුමක් අරන් ඉන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් ඒක මහපු ගමන් ඔයාලට මම දානවා. බලාපොරොත්තුෙන් ඉන්න. ඒ වගේම ඉදිරියේදී රපල්ස් කොහොමද අපි පහසුවෙන් කරගන්නේ කියලා වීඩියෝ එකක් දානවා. ඉතින් තව ගොඩාක් ෆුඩ්ස් වර්ග තියෙනවා. ඔයාලගේ කාලයේ ශ්‍රමය වගේම ඇඳුම් වල වටිනාකමත් ඔයාලට පහසුවෙන් ලබා ගන්න පුළුවන්. මැෂින් වලට අල්ලන ෆුඩ් වර්ග තියෙනවා. මම අරගෙන ඉනවා ඔයාලට එකින් එක. ඉතින් සතියකට දෙකක්වත් මම දාන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ඒ වගේම මම පොරොන්දුණු පරිදි ඉදිරියට ගොඩක් සාරි බ්ලවුසස් වර්ග අරන් ඉන්න බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් ඔයාලා හැමදෙනාටම ගොඩක් ස්තුතියි. සුබ දවසක්. අයිබෝවන්. Thank you so much for watching. Take care. Bye bye.